Hi, good morning. ඔන්න ඉතින් උදේම අරගෙන ආවේ ලස්සනම පඳුරු වර්ග කීපයක් ඔයාලට අපෙන් අද වෙන විට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන ලස්සනම රූබි අඩි 2ක් විතර උස බුෂස්. ඉතින් රුබී සෙට් එකක් තියෙනවා. මදර් ප්ලාන්ට් ගන්න ඕන නම් මදර් ප්ලාන්ට් විදියටත් ඔන්න ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ලස්සනම රුබී ගන්න ඕන නම් ඉක්මනට WhatsApp message එකක් දෙන්න. මිල ගණන් පෝස්ට් එකේම දාන්න බැහැ. තොග සහ සිල්ලර දෙකම ගන්න කෙනෙකුට අපහසු වෙන නිසා. ඉතින් මම හිතනවා ඔයාලට ගන්නම ඕන නම් WhatsApp message එකක් දෙන්න, මම මිල ගණන් බොහොම පැහැදිලිවම දාන්නම්. ඔන්න ඉතින් ඒ වගේම ඔයාලට පැල පිරුණු ලිලි පඳුරු ඕන නම් ගන්නත් පුළුවන්. මේ තියෙන්නේ පැල ගොඩාක් තියෙන ලිලි. ඉතින් සයිසස් කීපයකට ලිලි ආවා. දැනට ඉතුරු වෙලා තියෙන්නේ ලොකු ස්ටොක් එකක් මම මේකෙන් ගෙනාවා. ඒ නිසා තමයි මේක තියෙන්නේ ගොඩක්. ඉතින් මේ තියෙන්නේ ලිලි. පේනවා ඇති පැල ගොඩාක් තියෙන ලිලි බුෂ් එක තමයි තියෙන්නේ. ඉතින් ඔන්න මේ වගේ ලොකුම ලොකු ලිලි පඳුරු ගන්න ඕනද ඔයාට? කොට පඳුරක් ආව, ඒක හැබැයි ඉතින් පැල ටික වෙන් කරන්න විතරයි පුළුවන්, කට් කරන්න බෑ. හැබැයි මේක එහෙම නෑ, මේක හොඳට කට් කරලා පැල වෙන් කරලා හදන්න පුළුවන්. ඒ කියන්නේ සමහර පඳුරු වල කට් කරන්න මොකද අර එකට එකට ඇලිලා තියෙනවා, උස නැහැ පැල ගොඩක් තිබුණාට. මේක එහෙම නෑ, පැල වගේම ගහත් කට් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න මේ වගේ ලස්සනම ලිලි බුෂ් එකක් ඔයාලට ඕන නම් ඉක්මනට එන WhatsApp එකට. ඉතින් මේ වගේ පැල පිරුණු ප්ලේන් පඳුරුත් ඔන්න ඔයාලට අපෙන් ගන්න පුළුවන්. ඔන්න ඉතින් හදන්න බය කෙනෙක් නම් පොට් එකත් එක්කම කුරියර් කරගන්න පුළුවන් මේ වගේ ලස්සන ප්ලේන්. ඉතින් ඔන්න අපිට දැනට අපේ ගාව පඳුරු ගන්න පුළුවන් මෙන්න මේ වර්ග ටික විතරමයි. ඉතින් ඔන්න ඔයාට ඕන නම් ඉක්මනට මැසේජ් එකක් දෙන්න මේ වගේ ලස්සනම පඳුරු ඔයාටත් ගෙන්න ගන්න පුළුවන්.